පොලිසියට පුස්පාට් දැමූ ගජේන්ද්‍ර හැංගිලා කියලා කියනවා. පොලිස් නිලධාරීන්ගේ රාජකාරියට බාධා කිරීම ඇතුළු චෝදනා කිහිපයක් සම්බන්ධයෙන් දෙමළ ජාතික ජනතා පෙරමුණේ සභාපති පාර්ලිමේන්තු මන්ත්‍රී නීතිඥ ගජේන්ද්‍ර කුමාර් පොන්නම්බලම් අත්අඩංගුවට ගැනීමට කිලොච්චිය මර්දන් කියනී පොලිසිය පුළුල් විමර්ශනයක් මේ වෙනකොට ආරම්භ කරලා තිබෙනවා කියලා දිවෙන පත්තරේ කියනවා. පොලිසියට පුස්පාට් දැමූ ගජේන්ද්‍ර මේ වෙනකොට හැංගිලා කියන කාරණාව තමයි දිවයින තොරතුරු සමග වාර්තා කරන්නේ.